මෙන්න දැන් ගම්පොළ තත්ත්වේ. වතුර තාම වහිනවා, හැබැයි වතුර නම් චුට්ටක් විතර අඩු වෙලා තියෙනවා. මේ පේන්නේ නිදහස් මාවත, එහෙම සම්පූර්ණයෙන්ම යට වෙලා තියෙන්නේ. ඊට එහා පැත්තේ ඔය ධීවර සංස්ථාවේ මාළු කඩේ එහෙම වහලේ මට්ටමට තියෙන්නේ දැන්. ස්ටේෂන් එක තමයි මේ පේන්නේ. ඔය පේන්නේ කෝච්චි පෙට්ටියක්. එහා පැත්තේ අර අලුතෙන් හදපු එක. ඔය අර එහෙම පේන්නේ බස් ස්ටෑන්ඩ් එක. ඒ ටික ඔක්කොම යට වෙලා මේ සීත එක හරිය මේ අර මේ හරිය ඩයලොග් එක ඉස්සරහා අර මැද රට හාඩ්වෙයාර් එහෙම කියන හරිය මේ සම්පූර්ණම ඒ හරිය නම් අඩි 25ක් විතර යට වෙලා මං හිතන්නේ මේ පැත්තේ ගෙවල් වල මිනිස්සුන්ට මොනවා වෙලාද කියලා හිතා ගන්න බෑ. මේ ඔහොම තමයි දැන් තත්ත්වේ. හැබැයි වහිනවා, වතුරත් චූට්ටක් අඩු වුණා. අඟල් 5ක් 6ක් විතර අඩු වුණා. හැබැයි තාම වැස්ස නම් අඩුවක් නෑ. කොහොම වෙයිද මොනවා වෙයිද හිතා ගන්න බෑ. කොහොම වුණත් ගම්පොළ පැත්තට නම් එන්න හිතන්නවත් එපා. ඉන්න මිනිස් පරිස්සමෙන් ඉන්න ගෙවල් වලට වෙලා දැන් නම් මෙහෙට කිසිම බෝට්ටුවක්වත් මුකුත් තාම නම් ඇවිල්ලා නෑ. ඕක තමයි දැන් ගම්පොළ තත්ත්වේ. ගම්පොළ ටවුන් එක අවට තත්ත්වේ මේක තමයි දැන්.